දන්නවා මගේ නහයට පොඩි ඉන්ජරි එකක් වුණා. ලකිලි නහය කැඩිලා නැහැ. මට ස්කාර්ස් රිඩක්ෂන් වලට හොඳම ඩොක්ටර් නම් හඳන් ඉන්නවා ඩොක්ටර්. අද ගොඩ කාලෙකින් ආවේ නේද? ඔව්, මාස එකමාරකින් විතර තමයි ඩොක්ටර් හම්බෙන්න එන්නේ. ඇයි අද මොනවාද කරගත්ත ආවේ අද? ඔව්, ඉතින් රටම දන්නවා මගේ නහයට පොඩි ඉන්ජරි එකක් වුණා කියලා. ඉතින් ලකිලි නහය කැඩිලා නැහැ. ඇත්තටම මං වැටුණා. ඉතින් ඒකේ තුවාලේ පැච් එක ස්කා එක තාම තියෙනවා. ඉතින් මට ස්කාර්ස් රිඩක්ෂන් වලට හොඳම ඩොක්ටර් නම් ඉතින් ඩොක්ටර්තුමා තමයි ඒජ්ලස් ක්ලිනික් එකට ආවේ මං අද. ඉතින් ඩොක්ටර්ට මට පෙන්වන්න ඕන වුණා. බලමු ට්‍රීට්මන්ට්ස් වලින් ආයෙම යථා තත්ත්වයට මගේ නහය හදාගන්න පුළුවන් වෙයිද කියලා. ස්වෙල් වෙලත් තියෙනවා චුට්ටක් නහය. ඒක දැන් සති 3ක් වෙනවා තාම අඩු වුණෙත් නැහැ. ඇත්තටම ඔබට පේනවා මේක මෙම නහයේ ස්කා එකක් තියෙනවා. ඉතින් ඒ සේම එතන ඉදිමීමක් වෙනවා කරනවා ක්ලියර්ලි. ඉතින් අපි බලමු කොහොමද මේකට ට්‍රීට්මන්ට්ස් කරන්නේ කියලා. තවත් මං දැක්කා මේ පැත්තෙත් තිබුණා නේද? නහය ගාවත් එතන කැල්ලක් තියෙනවා නේද? ඔයයි. ඒකයි නළලේ තාම තියෙනවා ඒක. ස්වෙලිං එකක් තියෙනවා නේද? හරි. අපි ඉතින් ඔයාව ආපහු ලස්සන කරමු. Thank you doctor. Doctor.